මගේ නම ලසන්ත ලීනගේ ලසා කියලා කිව්වට පස්සෙත් දන්නවා. මං අද මේ ස්ථානයට ආවේ මගේ මූලික අයිතිවාසිකම් සහ මට වෙන නීතිමය බලපෑම් සම්බන්ධයෙන් ඔයාලට දැනුවත් කිරීමක් කරන්න. පසුගිය දවසක එක්තරා ප්‍රසිද්ධ කාන්තාවක් සම්බන්ධ ලීක් වෙච්ච වීඩියෝ එකක් සම්බන්ධව ස්ටේට්මන්ට් එකක් ගන්න මට ඊයේ එන්න කියලා තිබ්බා CCID එකට. මං ගිහිල්ලා එයාලට උපරිම සහයෝගය දීලා මං එළියට ආවා. එයාලා සමාජගත කරලා තියෙන CID එක ඉස්සරහා සමාජගත කරලා තියෙන කතාවයි ඇතුලේ තියෙන කතාවයි දෙකක් එයාලා කියලා තියෙනවා. කණ්ඩායමක් විසින් AI හරහා වීඩියෝ එකක් හදලා නිර්මාණය කරලා පබ්ලිෂ් කරලා තියෙනවා කියලා. හැබැයි පැමිණිල්ලේදී එයාලා ඍජුවම මට බලපෑම් ඇඟිල්ල දික් කරලා තියෙනවා. මම මගේ ළඟ තියෙන සියලුම විස්තර ටික, සියලුම ප්‍රකාශ සියරම ටික මම ඊයේ පැය 6ක් 7ක් පුරාවට CCID එකට දීලා ආවා. එතන හිටපු නිලධාරින් මට සෑහෙන්න සහයෝගයක් ලබා දුන්නා මේ විමර්ශනය බිඳුවේ ඉඳන්. ඒ කියන්නේ මධ්‍යස්ථව මේ විමර්ශනය කරන්න මට තේරෙනවා ඉහලින් එයාලටත් බලපෑම් වෙනවා කියලා මේ විමර්ශනයේදී මාව අත්අඩංගුවට ගන්න කියලා. නමුත් අත්අඩංගුවට ගන්න කාරණා නැතුව මම හිතනවා එයාලා එක මම ඒ පැමිණිල්ලේදී එයාලා එක හරියටම මධ්‍යස්ථව ඉඳගෙන ඒ පැමිණිල්ල කරගෙන යනවා. ඒ එකම මට කියන්න තියෙන්නේ දැන් ඔයාලට හිතනවා ඇති අර ගින්නක් නැතුව දුමක් නගින්නේ කොහොමද කියලා. ඇත්ත දුම තමයි මේ මම අද ඊයේ CCID එකට ගියේ එක. ගින්න තමයි මීට අවුරුදු දෙකකට කලින් මම මේ කියන කාන්තාවගේ ගෙදර මගේ වාහනය හොන්ඩ විසල් වාහනය නවත්තලා එනවා 2022 ජූනි මාසේ දවසක. එතකොට එයාලා ඊට පස්සේ ආපහු ඔයාලා දන්නවා තියෙ කාලේ තෙල් තිබුණ නෑ. තෙල් නැති හින්දා මං එයාලට තෙල් ගහන්න තෙල් ගහන්නත් කියලා යතුරක් දීලා එයාලගේ ගෙදර වාහනේ නවත්තලා ආවට පස්සේ ආපහු වාහනේ ගන්න යනකොට එයාලා මගෙන් අහනවා මොන වාහනේද කියලා. එතකොට මම ගිහිල්ලා කරන්නේ මිනුවන්ගොඩ පොලිසියේ එන්ට්‍රි එකක් දානවා මුලින්ම. ඒක දාන්නේ හරියටම 2022 8 මාසේ 6 තමයි මම එන්ට්‍රි එක දාන්නේ. එතකොට එයාලා මෙතනදී එතනදි කියනවා මම වාහනේ උකස් කරලා 165,000 ගත්තා කියලා. ඒත් එක්ක මම කොළඹ අපරාධ අංශයේ සහ ඊට පස්සේ 2000 කොළඹ අපරාධ අංශයේ මම දාපු පැමිණිල්ලට එයාලා ඇවිල්ලා කට උතරය දීලා කියනවා ගම්පහ අපරාධ විමර්ශන කොට්ටාසියට එයාලා වාහනේ ගැන දන්නේවත් නැහැ කියලා. එතන ඉඳන් මෙයාලා විටින් විට අවස්ථා 10කදී පැමිණිලි එක එක තැන්වල එයාලට හිතන කතා කියලා පැමිණිලි 10ක් විතර දාලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි මගේ ළඟ තියෙනවා එයාලා ගිය අවුරුද්දේ පේපර් A3 සයිස් ආටිකල් එකක් දානවා මං ගැන මේ විදිහට, මං ගැන බොරු ප්‍රචාර කරලා මේ විදිහ ආටිකල් එකක් පබ්ලිෂ් කරනවා. ඊට පස්සේ ගම්පහ පොලිසිය ගැන, ඒ කියන්නේ ගම්පහ පොලිසිය කියන්නේ අපරාධ විමර්ශන අංශය ගැන මට කියන්න ඕනේ විශේෂයෙන්ම, එයාලා මේ පැමිණිල්ල 2022 ඉඳන් තාම කරුණු වාර්තා කරලා, උසාවියට කරුණු වාර්තා කරලා නඩු අංකයක්වත් නැහැ. එයාලා ප්‍රසිද්ධියේම මගේ කට උත්තර වෙනස් කරනවා. එතකොට මට මාර වදයක් දෙනවා. උදාහරණයක් විදිහට අපි මම ස්ටේට්මන්ට් එකේ දාලා આવොත් එහෙම ඩ්‍රයිවර් ගිහින් දුන්නා කියලා, ඩ්‍රයිවර් තමයි වාහනේ ගිහින් දැම්මේ කියලා මට පැමිණිලි වෙනවා. ඩ්‍රයිවර් ෆෝන් එක ආන්සර් කරන්නේ නැහැ. එතකොට එයාව ගෙන්න ගන්න විදිහක් නැහැ වගේ කතා. එයාලා කට උත්තරේ වෙනස් කරනවා. ගම්පහ අපරාධ විමර්ශන ඒකකය සෑහෙන, ඒ කියන්නේ පල්ලෙහ නිලධාරීන් සෑහෙන මෙයාලට පක්ෂග්‍රාහීව තමයි කටයුතු කරේ. ඒ යන හැම අවස්ථාවකම මගේ කට උත්තර වෙනස් කරනවා. ඊට පස්සේ කට උත්තරේ ඇතුලේ තියෙන අන්තර්ගතය වෙනස් කරනවා. සහ ඊට පස්සේ මේ ගිය අවුරුද්දේ, දැනට ගිය අවුරුද්දේ සමා වෙන්න මේ අවුරුද්දේ මාස කීපයකට කලින් මට මගේ නැති වෙච්ච වාහනේ ෆොටෝ එකක් නම්බර් ප්ලේට් ගලවලා fake account එකකින් එනවා. ඒ fake account එකකින් ආවට පස්සේ මම ඊට පහුවදාම ඒ fake account එකේ මිනිස්සයා කියනවා ඊගාව දවසේ යාලගේ මේ යම්කිසි තැනක් කියලා ඒ ගෙදරට මේ වාහනේ එනවා ඔයා පොලිසියෙන් යවන්න කියලා. මම 119 ගහනවා, මිනුවන්ගොඩ පොලිසියට කතා කරනවා. හරියටම 2024 ජූනි 13 මේ සිද්ධිය සිද්ධ වෙන්නේ. හැබැයි කිසිම කෙනෙක් මේකට උත්තර දෙන්නේ නැහැ. කිසිම කෙනෙක් මේකට යන්නේවත් නැහැ. ඒ කියන්නේ මගේ සම්පූර්ණ කියන්නේ පැමිණිල්ල යට ගහලා ඊට පස්සේ 2022 මම මේ පැමිණිල්ල දාපු දවසේ ඉඳන් මට විරුද්ධව මරණ තර්ජන 11ක්, මට විරුද්ධව පැමිණිලි 20ක් විතර, මේ වෙනකොට සමා වෙන්න මට විරුද්ධව පැමිණිලි 10ක් විතර එක එක ස්ථානවල දාලා තියෙනවා. මං ඒ හැම එකකටම මට හුස්ම ගන්නවත් වෙලාවක් නැහැ. ඉතින් ගොඩක් වෙලාවට ඔයාලා දන්නවා ඇති මේ ගැන කාන්තාවන් එක්තරා දේශපාලන පක්ෂයකට සම්බන්ධ වෙලා ප්‍රාදේශීය දේශපාලන නායකයෙක් එක්ක එකතු වෙලා මේ දේවල් යට ගහනවා. පොලිසිය අවභාවිතා කරනවා. මෙයාලට තියෙන නීතිමය රැකවරණය අනිසි විදියට භාවිතා කරනවා. එතකොට මට මේ වෙලාවේ කියන්න තියෙන්නේ ඔයාලට විතරයි. මට කියන්න තියෙන්නේ මෙයාලා මේ වාහනේ සිද්ධියේදී මාව අපරාධකාරයෙක් කරලා වෙන මොකක් හරි හේතුවකට අපරාධකාරයෙක් කරලා කොහොමරි මෙයාලට ඕනි මාව හිරේට යවන්න. එතකොට මෙයාලා මේ වෙනකොට මරණ තර්ජන කරලා තියෙනවා. ලංකාවේ 99% කාන්තා පාර්ශවය ගෞරව බහුමානයෙන් යුක්තව මේ රටේ ජීවත් වෙනවා.
එතකොට මෙයාලා මේ ගෑනු බව පාවිච්චි කරලා මේ එක එක තැන්වලට ගිහිල්ලා අඬලා දොඩලා මම මේ කතා කරන හැම දෙයකටම ෆැක්ට්ස් තියෙනවා, අංක තියෙනවා. එතකොට මෙයාලා කරන්නේ තැන් තැන්වලට ගිහිල්ලා අඬලා දොඩලා ඒ සම්බන්ධතා පාවිච්චි කරලා මට විරුද්ධව පැමිණිලි කරන එක. මගේ පැමිණිල්ලට තාම වචනයක්වත් නැහැ. එයාලා එක එක හේතු කියනවා. අර දවසේ ඇවිල්ලා ගෙනිච්චා, මේ දවසේ ඇවිල්ලා ගෙනිච්චා. මම මේ දේවල් පොලිස් කමිෂන් එකට වාර්තා කරලා තියෙනවා, මානව හිමිකම් වාර්තා කරලා තියෙනවා. මේ හැම දෙයක්ම රිපෝර්ට්ස් පිටපත් පොලිස්පතිතුමාට මේ හැම තැනකටම කරලා තියෙද්දිත් මෙයාලා කරන්නේ මේ විදිහට නීතිය පොලිස් බලතල අවභාවිතා කරලා ඒ සම්බන්ධතා හරහා පාවිච්චි කරන එක. අපි 2022 සමා වෙන්න මේ අවුරුද්දේ මගේ මේ වාහනේ ෆොටෝ එකක් ආවත් මම මේවා පරිශන කරන කණ්ඩායම් වලට දුන්නේ නැහැ. මොකද ඍජුවම එයාලා අනිත් කට්ටියට, ඒ කියන්නේ මේ පැමිණිලි මේ චූරිත පාර්ශවයට මේක අනිත් පැත්තට දෙනවා. මම හිටියේ හොඳ ආණ්ඩුවක් එනකන්, හොඳ රජයක් එනකන් මම හිටියේ මේ දේවල් දෙන්න. ඉතින් මම තරයේ විශ්වාස කරනවා, මගේ හෘද සාක්ෂිය තරයේ විශ්වාස කරනවා, මේ අලුතෙන් පත් වෙලා ඉන්න කට්ටිය මේකට විධිමත් පරීක්ෂණයක් මැද ඉඳගෙන, බිඳුවේ ඉඳගෙන පරීක්ෂණයක් කරලා මේ මට වෙන අසාධාරණ කන්ටිකට හරියට උත්තර දෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මම බලාපොරොත්තු වෙනවා මේ හැම එකකටම විධිමත් පරීක්ෂණයක්. මේ හැමදේම පටන් ගත්තේ 2022 මගේ වාහන හොරකම් කරා කියලා මේ අයට විරුද්ධව මම පැමිණිල්ලක් CID එකේ සහ මිනුවන්ගොඩ පොලිසියේ දැම්මට පස්සේ. එතනින් පස්සේ මෙයාලගේ පැමිණිලි, මෙයාලා දීපු කට උත්තර ගත්තට පස්සේ ඕනිම කෙනෙකුට තේරෙනවා මෙයාලා මොකද්ද මේ කරන්නේ කියලා. මේකේ අන්තිම ෆැක්ට් එක තමයි මෙයාලා අපරාධයක් කරලා අපරාධකාරයා වින්දිතය විදියට මේ අපරාධය ඇතුළෙම හැංගෙන්න හදන එක කරන්නේ. ඉතින් මට කියන්න තියෙන්නේ වැඳලා වාලගෙන් ඉල්ලන්නේ මට මගේ ජීවිතය ගැන කලකිරීමක් තියෙන්නේ. ඉතින් මට අවශ්‍ය සාධාරණයේ නීතිමය සාධාරණයේ මං ඉල්ලන්නේ. ඉතින් මට අන්තිමටත් කියලා තියෙන්නේ මේ කියන්න තියෙන්නේ මේ හැම දෙයක් ගැනම විධිමත් පරීක්ෂණයක් කරන්න කියලා විතරයි අදාළ බලධාරීන්ගෙන්. එච්චරයි මට කියන්න තියෙන්නේ. මේ වගේ තුට්ටු දෙකේ මාතෘකාවක් සම්බන්ධයෙන් මීඩියා ඉස්සරහට එන්න එක වෙච්ච එක ගැන මට ගොඩක් සමාව වෙන්න. නමක් කියන්න බැරි, ඒකට හේතුව දැනට විමර්ශන වෙන මට්ටමේ තියෙන්නේ. ඒ කියන්නේ මට විරුද්ධව පැමිණිලි සහ මම දාපු පැමිණිලිත් විමර්ශනය වෙන මට්ටමේ තියෙන්නේ. එතකොට ඒවට බලපෑම් වෙයි කියන බයට මම නමක් ගමක් කියන්නේ නැහැ. නමුත් මේ සිද්ධිය සම්බන්ධයෙන්ම මං හිතනවා නමක් ගමක් කියන්න බෑ, මේක විමර්ශන වෙන මට්ටමේ තියෙන නිසා. ඒ කියන්නේ මම ඒවට බලපෑම් කරා කියලා වෙනවනේ. මේ චෝදනාව කරන්නේ ලංකාවේ ප්‍රසිද්ධයි කියලා හිතන් ඉන්න නිලියෝ දෙන්නෙකුට. එතකොට මට එයාලගේ නම් කියන්න බෑ. ඒකට හේතුව ඒ කියන්නේ එතිකල් ගතිය සහ දැන් මේ වෙනකොට මේ හැම මම දාපු පැමිණිලි වල සහ එයාලා දාපු පැමිණිලි වල විමර්ශන මට්ටමේ තියෙන්නේ. එතකොට මට ඒකේ නම කියන්න බෑ. මට නියුන් ප්‍රසිද්ධ කාන්තාව දෙන්නෙක් කියලා විතරක් මට කියන්න පුළුවන් අයියේ. ඔව්. සම්බන්ධතාවයක් තිබුණා. ඒ සම්බන්ධතාවය ඉවර වුණා. මම මගේ පාර්ශවයෙන් ඒක පිළි අරගෙන මම නවත්තලා දැම්මා. ඊට පස්සේ එයාලගේ ජීවිතවල වෙච්ච දේවල්, එයාලගේ ජීවිතවලට ආපු කට්ටිය, එයාලා මොනවා කරගත්තද කියන එක මම දන්නේ නැහැ. ඕනිම අවස්ථාවක, ඕනිම දුරකථන වාර්තාවක, එයාලා ගන්න දැන් ඔය අංශවලින් ගන්න ටෙක්නිකල් වාර්තාවක මම එයාලත් එක්ක කිසිම සම්බන්ධතාවයක් තිබුණේ නැහැ. එතකොට මම මේ හැම දෙයකටම ෆේස් කරේ, මුහුණ දුන්නේ නීත්‍යානුකූල පසුබිමක මගේ නීතිඥ උපදෙස් මත සහ මම මගේ පාඩුවේ මගේ වැඩ ටික කරගෙන ගිය මිනිස්සෙක්. මම එයාලට මේ සිද්ධිය මේ වෙනකම්, ඒ කියන්නේ මම කොතනකවත් සෝෂල් මීඩියාවලවත් මම එයාලට මඩ ගහලා නැහැ. මට එයාලගේ පෞද්ගලික දේවල් වැඩක් නැහැ අයියේ. අර සාමාන්‍යයෙන් ඒක කිව්වොත් අපි අර කාපු දෙයක් අමෑරුවට පස්සේ ආපහු අපි ගන්න නැහැනේ. ඒ වගේ මට පෞද්ගලික දේවල් වැඩක් නැහැ. මේ සම්බන්ධව මට CCID එකෙන් ඒ කට්ටියට මට සෑහෙන සහයෝගයක් දුන්නා. මගේ තියෙන දේවල් ටික යාලා ගාවට ගන්න මමත් එයාලට සහයෝගය දෙන්න බැඳිලා ඉන්නවා. ඕනිම කෙනෙකුට තේරෙනවා මේක, ඒ කියන්නේ කවුරු හරි පාර්ශවයක් විසින් කරපු කැම්පේන් එකක්. එක්ක යාලම යාලගේ ප්‍රසිද්ධිය වෙනුවෙන් කරපු දෙයක්. නැත්තම් එයාලා සමාජ අවධානය සහ අනුකම්පාව දිනා ගන්න මාව පාවලා දීලා, ඒ කියන්නේ මගේ වාහනේ සිද්ධිය උඩට ඇවිල්ලා ඒකට සාධාරණ ඉෂ්ට කරනකොට දැන් මේ අලුත් ගවර්න්මන්ට් එකක් නෙදින්නේ, අලුත් නිලධාරින් ඉන්නේ. එතකොට ඒ වෙනුවෙන් මෙයාලම මේ කරන ඩ්‍රාමා එකක් කියලා මම මේක ඔය ලීක් වෙලා කියලා ආරංචි වෙච්ච දවස්වලම මම මේක සෝෂල් මීඩියා අප්ලෝඩ් කරා. ඕකත් මගේ පැත්තට කැරකිලායි කියලා. ඒ වගේම ඒ විදිහටම ආවයි. මේ පැමිණිලි ගත්තොත් එහෙම මේ පැමිණිලි වල අන්තර්ගතයේ කිසි දෙයක් නැහැ. මෙයාලා නිකන් ඇවිල්ලා අඬලා දොඩලා කියන කතාවක් විතරයි මේකේ තියෙන්නේ. ඔව්, ගම්පහ පොලිසිය කට්ටිය අයියේ මෙයාලට ගොඩක් සපෝට්. ඒකට හේතුව තමයි මෙයාලගේ ගමේ සහ මේකේ ගම්පහ, ඒ කියන්නේ අපරාධ විමර්ශන අංශයේ ගෞරවයෙන් මතක් කරන්න ඕනේ ජගත්රෝහණ මහත්තයා. ඒ මහත්තයාව හම්බෙන්න ගියා මේ ළඟදී මම මගේ විමර්ශනය සම්බන්ධයෙන් කටයුතු කරන්න. මට මතක විදිහට 2024 මාර්තු 25 එදා මේ මහත්තයා හම්බෙන්න ගියාට පස්සේ ආ මේ විමර්ශන නිලධාරීන් හැමෝම
කැඳවල යාලගෙන් ප්‍රශ්න කරද්දී යාලා ඒ වෙනකන් විමර්ශන නිලධාරීන් විසින් මට නම් වුණත් කියන්න පුළුවන් ඒ අවශ්‍ය තැන්වලදී විමර්ශන නිලධාරීන් විසින් පටුනක්වත් මගේ එකට 2024 වෙනකන් හදලවත් තිබුණේ නැහැ. උදාහරණයක් යාලා මිනුවන්ගොඩ නඩුවේ සමා වෙන නඩුවක් නෙවෙයි පැමිණිල්ලක්. මිනුවන්ගොඩ පැමිණිල්ලේදී යාලා කියනවා වාහනේ යාලා ගාව තියෙනවා මම 165ක් උගස් කරලා ගත්තා කියලා. එයාලා අපරාධ විමර්ශනයේ අංශයට ඇවිල්ලා කියනවා යාලගව වාහනයක් දැක්කේවත් නැහැ කියලා. එතනම තියෙනවා පරස්පර විරෝධී දේවල් කතායි. ඉතින් ඒ වගේ දේවල් සිද්ධ වෙනවා ගම්පහ පොලිසිය සමා වෙන ගම්පහ අපරාධ විමර්ශන ඒකකයේ සම්පූර්ණයෙන්ම මෙයාලට සහයෝගය දෙනවා සහ මට විරුද්ධව එක එක මගේ කටකතා ටික වෙනස් සමා වෙන්න මේ මට පැටලෙනවා මගේ ස්ටේට්මන්ට් එක මගේ කට උත්තරේ පවා මෙයාලා වෙනස් කරලා තමයි අප්ලෝඩ් කර කියන්නේ මොකද ටයිප් කරන්නේ ඒවා පවා අපි හදනවා. උදාහරණයක් මම කිව්වොත් එහෙම මම මේ වාහනේ එව්වේ සිනමන් රෙඩ් කියන්නේ එක්තරා හෝටල් එකක කියලා යාලා ඒ ළඟ තියෙන හෝටල් එකක නමක් කියන්නේ. එතකොට මේ අර ඒ වගේ ගම්පහ පොලිසිය සෑහෙන මෙයාලට සහයෝගයක් දෙනවා ගම්පහ අපරාධ විමර්ශන ඒකකය. එතකොට මම ඒ සම්බන්ධව පොලිස් කොමිෂන් එකට පවා දැනුවත් කරලා තියෙනවා. ඒ වුණත් මේ වෙනකන් මේ ළඟදී යාලා පහුගිය ටිකේ මට කතා කරලා කිව්වා මේකට ෆැක්ස් රිපෝර්ට් කරලා උසාවියට කරුණු වාර්තා කරලා තියෙන්නේ කියලා. නමුත් මේ ළඟදී මගේ නීතිඥ මහත්මිය කතා කරලා ඇහුවට පස්සේ මේකට කරුණු වාර්තා කරලවත් මේකේ මුකුත් නැහැ. මේක කිසිම දෙයක් වෙලා නැහැ. ඒ කියන්නේ ඒක යට ගිහිල්ලා ඒ ෆයිල් එක යට ගිහිල්ලා මට විරුද්ධව විවිධ විදිහේ අභූත චෝදනා කරලා එකම කාරණාව සම්බන්ධව එක එක තැන්වලින් එක එක පැමිණිලි මෙයාලා යොමු කරනවා. මේකට සම්බන්ධයි ඩිරෙක්ට්ම මට ඔය ෆේක් account එකකින් මේ ෆොටෝ එක යොපුගෙනා ඉන්නවනේ. මගේ වාහනේම ෆොටෝ එක ප්ලේට් නම්බර් ගලවලා ෆේක් account එකකින් මේක යොපුගෙනා කියනවා. ගම්පහ ඔයා කොච්චර try කරත් වැඩක් නැහැ. ගම්පහ අපරාධ විමර්ශනයේ කට්ටිය අර කියපු ප්‍රාදේශීය දේශපාලඥයාගේ සහ ඒ ව්‍යාපාරිකයෙක්ගේ සල්ලි වලට යට වෙලා ඉන්නේ මෙහෙමයි කියලා මෙයාලා කියනවා අයියේ. එතකොට තව වෙනකන් මේ සම්බන්ධව කිසි හරියාකාර විමර්ශනයක් නැහැ. ජගත්රෝහණ මහත්තයා මේ සම්බන්ධයෙන් කතා කරලා, ඒ කියන්නේ මහත්තයා කතා කරලා එයාලට කිව්වත් ඒ තුමට මේ ගැන හැම වෙලේම හොයන්න වෙලාවක් නැහැ. මෙයාලා කරන්නේ මේක යට ගහලා තියෙන එක විතරයි. නෑ මේ සම්බන්ධව නඩුවක් නෑ අයියේ. මේ සම්බන්ධව මම දාපු පැමිණිල්ල විතරයි තියෙන්නේ. මෙයාලා මේක අපිව ගෙන්නලා 4-5 වතාවක් කට උත්තර ගත්තා. උදාහරණ නඩුවක් කියන්නේ වාහනේ සම්බන්ධ නඩුවක් කියන්නේ මේක යට ගිහිලා තියෙන්නේ. එතකොට මේ සම්බන්ධවයි මේ නඩුවක් ගියොත් එහෙම මට වින්දිතයන්ට හානි කිරීම, ඒ කියන්නේ වින්දිතයෙක් විදියට මට ආරක්ෂාව ලැබෙනවා, නීතිය ආරක්ෂාව. එතකොට මේ වෙලාවේ දැන් මට මරණ තර්ජනක් තියදී මාව කොහෙදී හරි මරලා දැම්මොත් කිසිම කෙනෙක් දන්නේ නැහැ. ඊට පස්සේ මම මැරුවට පස්සෙත් මොකක් හරි ගොසිප් එකක් හදලා දායි මට මෙහෙමයි මම මෙහෙමයි මෙහෙමයි කියලා. හැබැයි ඇත්ත කතාව දන්නේ මම මේ වෙනකන් කිසිම තැනක මේක කියලා නැහැ. හැබැයි මේ වෙන දේවල් දරා ගන්න බැරි හින්දා තමයි මම පළවෙනි වතාවට මීඩියා එකට ඇවිල්ලා මෙහෙම කියන්නේ. මොකද මම මේ වෙනකම් කරේ මට විරුද්ධව මොකක් හරි එන්ට්‍රි එකක් ආවට පස්සේ මම ගිහිල්ලා ඒකට අදාළ පොලිසිය දැනුවත් කරන එක, නීතිඥවරු දැනුවත් කරන එක සහ අදාළ පාර්ශ්වයන් දැනුවත් කරන එක. මම එතනින් එහා නීත්‍යානුකූල ප්‍රොසෙස් එකෙන් තොරව මම කිසිම විදිහකට මේකට මුහුණ දුන්නේ නැහැ. හැබැයි මෙයාලා අභූත චෝදනා කර කර කියන්නේ සංවිධානාත්මක කල් විසින් මරණ තර්ජනය කර කර පුදුම මානසික සහ කායික හිරිහැරයක් දෙන්නේ. මම මානසික වශයෙන් ශක්තිමත්, හැබැයි මට මේ දේවල් වලට මුහුණ දෙන්න මාර අමාරුයි අයියේ. සෝරි, වාහනේ තියෙන්නේ මගේ නමට. මේක ෆිනෑන්ස් කරලා ගත්ත වාහනයක්, සොෆ්ලොජික් ෆිනෑන්ස් එකෙන්. වාහනේ තියෙන්නේ මගේ නමට. ඔව්, ෆිනෑන්ස් එකෙන් උත් මට නඩුවක් දාලා තියෙනවා. මේක නම් දැම්මේ මේ ළඟදී. මොකද මේ මෙයාලා කරපු මෙන්න මේ මඩ ප්‍රචාර වලින් එහෙම මගේ චරිතය සම්පූර්ණයෙන්ම විනාශ වෙලා ගියා. මට ගෙදරින් එළියට බහින්න බැරි මට්ටමකට ආවා. හැබැයි මම මේ දේවල් කවදා හරි නීතියේ ඉටු වෙයිනේ කියලා, ඒ කියන්නේ මම ගරු අධිකරණය කරේ සෑහෙන විශ්වාසයක් තියෙනවා. හැබැයි පහුගිය රජයත් එක්ක පොලිසිය කරේ නම් මගේ කිසිම එකක් තිබුණේ නැහැ. මොකද මේ වෙච්ච දේවල් එක්ක සහ මම මානව හිමිකම් මේ සම්බන්ධව මේ පැමිණිලි කරලා තියෙනවා අනන්තවත්. හැබැයි මමට දැන් මේ රජය සම්බන්ධයෙන් මාර විශ්වාසයක් තියෙනවා මේකට සාධාරණේ වෙයි කියලා. එතකොට මම හිතනවා තැන් තැන්වල ගිහිලා අඬලා දොඩලා දුක කියලා කරන පැමිණිලි වලට වඩා සම්පූර්ණ මේ තියෙන කාරණා, කරුණු කාරණා, ෆැක්ට්ස් ගැන ඇත්ත දේවල් ගැන විමර්ශනය කරලා හරි එක තැනකින් මේ හැම දෙයක්ම විමර්ශනය වෙයි කියලා මම සෑහෙන විශ්වාස කරනවා. මගේ නම ලසන්ත ලියනගේ අයියේ. මම ලසන්ත ලියනගේ. මට තිබ්බා මම මැණික් ව්‍යාපාරය කරගෙන යනවා පොඩියට. ඒ වගේම සමාජ ජාල පිටු කීපයක් තිබ්බා. Facebook නම් දැන් මම අයින් කරලා තියෙන්නේ. TikTok, YouTube මගේ channels තියෙනවා. ඒ වගේම ලියාපදිංචි තරුණ සංවිධානයක් මට තිබුණා 2022. ඒකෙදි අපි ලොකු ව්‍යාපෘති කරා, කෝටි ගණන් වටින ව්‍යාපෘති කරා. ඒවටත් මෙයාලා මේ NGO කියලා දාලා මඩ ගහලා ඒ සම්පූර්ණ සමාජ වැඩපවා නැවතිලා තියෙන. මම ඒ හැම දෙයක්ම නැවතුවා. ඒකට හේතුව මට තියෙන එකම දේ මගේ ගෞරවය විතරයි, මගේ සමාජ ගෞරවය විතරයි මට තියෙන්නේ. මම අරන් ආපු එකම දේ මම මගේ ගෞරවය වෙනුවෙන් මම ෆයිට් කරනවා අයියේ.
ඉතින් මෙච්චරකල් මම නීති ඒ කියන්නේ මම මෙච්චරකල් පොලිසි වලට ගිහිලා අදාළ තැන් වලට ගිහිලා මම බලාපොරොත්තු වුණා. දැන් මම හිතන්නේ දැන් මම බලාපොරොත්තු වෙන්නේ ඔයාලගෙන් මිනිස්සුන්ගෙන් මේකට අවශ්‍ය සාධාරණය සහ දැනට ඉන්න බලධාරීන්ගෙන් මේකට විධිමත් පරීක්ෂණයක්. මොකද මම ඒ කියන්නේ ගොඩක් කාන්තාව මම කලිනුත් කිව්වා වගේ ගොඩක් කාන්තාව 99% ලංකාවේ ගෞරවයෙන් යුතුව තමන්ගේ ස්ටේටස් එක තියාගෙන ඉන්නවා. හැබැයි මේ 1% විතර මෙයාලා වගේ කට්ටිය කාන්තා බව පාවිච්චි කරලා ගෑනුකම පාවිච්චි කරලා සෑහෙන අයුතු ප්‍රයෝජන ගන්නවා. මට අවශ්‍යයි මේ වෙනුවෙන් විධිමත් පරීක්ෂණයක්. මට විරුද්ධව තියෙනවා පැමිණිලි 10ක් සහ මම දාලා තියෙනවා පැමිණිලි 10ක් මේ සම්බන්ධව මේවා සම්බන්ධයෙන් මට විධිමත් පරීක්ෂණයක් අවශ්‍යයි කියලා තමයි මම මේ මීඩියා ඒ කියන්නේ මම මේ ප්‍රෙස් කොන්ෆරන්ස් එක තියලා මම බලාපොරොත්තු වෙන්නේ ඒක.